අයිබුවන් ඔයගොල්ලෝ තුලා ඉන්නේ SLG YouTube channel එකෙන් ගෙට තවත් වීඩියෝ එකක්. ඉතින් ලංකා ඉතිහාසයේ කරපු ලොකුම unboxing වීඩියෝ එක තමයි අද මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් පස්සේ මම දරන මට සෑහෙන ප්‍රශ්නේ මගේ වත්කම් බැරකම් පෙන්වන්න සිද්ධ වෙවි. මට ලංකාවේ එක එක ආයතන වලට යන්න සිද්ධ වෙයි. නමුත් මාත් එක්ක subscribers ලක්ෂ ගණක් එකතු වෙලා ඉන්නවා. මේ හැමෝටම සාධාරණයක් කරන්න ඕනේ. මේ නිසා මම තීරණය කරා मगे जीवित परदूट तीर लंका लोकम अनबॉक्सिंग अरगे इन ඉතින් විශේෂ කරන මේ වීඩියෝ අනුග්‍රහය දක්වන්නේ මයිනාසා සහෝදරයා පුද්ගලික සමාගම. ඉතින් ඔයගලට භාවිත නොකළපු ඉතාමත් හොඳ කන්ඩිෂන් එකේ ඩොලර්ස් යුවන් අරගන්න අවශ්‍ය නම් ඔයගල පුළුවන් කන්ටැක්ට් කරන්න 011-2578-234 කියන නම්බරකින්. හරි. තවදුරටත් කතා කරන්න ඕනේ අපි අන්බොක්ස් කරපු ඉතින් සෑහෙන වෙහෙස මහන්සිලා මං කිය සල්ලි වියදම් කරලා ගෙනාපු දෙයක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගල පෙනවා මුලින්ම බොක්ස් එක ඉතාමත් ලස්සන විදිහට ස්ටිකර්ස් එකේ මලලා බ්‍රෑන්ඩඩ් විදිහට ක්වොලිටි එකෙන් සකස් කරලා තියෙනවා. ඉතින් මම මේක මට ඕපන් කරන්න පුදුම ආසාවක් තිබ්බ. ඒක නිසා මම මේක එකපාරක් ඕපන් කරලා තියෙන්නේ. ඉතින් බොක්ස් එක ඇතුළේ තවත් බොක්ස් එකක් තියෙනවා. මේක ඇතුළේ වෙන මොකුත්ද? මම ඒක ඩොලර් ටිකක්වත් දාලා ඇති කියලා. යුවන් 400කට ගත්ත හොඳ පිහියක්. बबल प्रमाण की सेलो टेप्स मम्मी करना मंदलो एक्साइटेड महान मे प्रोडक्ट गेन मेकमा मे प्रोडक्ट पावचीक रिव्यू करना मुखद मंदनो मे वेपी हिता करो बेरे दीवल अर्थम कथा कर मंदनो आसा बल हर मेन दिन ප්‍රොඩක්ට් එක බැලු බැලමට වඩා හිතනది මේක මේ ෆෝන් එකක් කියලා නෑ ෆෝන් එකක් නෙමෙයි ඉතින් ඔයගොල්ලෝ පේන එක්ස්පෙන්සිව් අයිටම් ඉන්සයිඩ් කියලා අහලා තියෙනවා ඒගොල්ලෝ ප්‍රයිස් එක යුවන් වලින් කීයද කියලා සඳහන් කරලා තියෙනවා 999999999 මම දන්නේ මට කියවන්න තේරෙන්නේ නෑ ඔන්ලි කියලා තියෙනවා වැඩි ගාණක් නෑ පොඩි ගාණක් මේක යුවන් වලින් දාලා දෙන්නේ ඩොලර් වල කොලන් කන්වර්ට් කරගන්න පුළුවන් විශේෂයෙන් මේ ප්‍රොඩක්ට් එකේ මිල වැඩි නිසා මේගොල්ලෝ අපේ නම පල්ලෙන් ගහලා වෙනවා. ඕගලට පිටදී purchase by SLG කියලා. ඉතින් මේ වගේ box එකක් තමයි අපිට ලැබෙන්නේ. ඉතින් මේක phone box එකක් නෙමෙයි. මං කිව්වා අපි මේක unbox කරමු. මගේ අත් දෙකත් ඇත්තට වේගලනවා. හිතා ගන්න බෑ මට තාමත් මේක මං අරගත්ත කියලා. අප මේක box එකකින් එලියට අරගමු. මෙයා කරට අපේ product එක අතර ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පේන ඇත්තේ brand name එක ඉදිරියපස සඳහන් කරනවා. ඒ වගේම 100% better germ protection කියලා සඳහන් කරනවා. ඒ වගේ ඉදිරියපස පොඩි ළමයි දෙන්නෙක් වගේ ඉන්නේ. ඒ වගේ පසුපස දිහා බැලුවොත් අපිට වැඩිදුරටත් details බලා ගන්න හම් වෙනවා. ඉතින් විශේෂයෙන්ම මේක කොහොමද සකස් කරලා තියෙන්නේ වගේ දේවල් වැඩි කතාවක් කොහොමද අපි unbox කරමු. තව unbox කරන්න තියෙන අපිට मंदर मे दस गुहम दिन बेर इन सह मे दस सहन पड़न दुहम रत्न कसकर मिल दी गरम पत्ला तीन थिंग इसराट अब मेम तव दिन तमें मर इथिंग प्रोडक्ट कथाकर अनिवार्यों गुड़ मतलब सहल तीन इवे सैज पास गुड़क हों मटम का तीन की पुलवा इथिंग इवे पस पस ग्रिपे बला हमें इधर पास आई ब्रांड लोगो गहल तीन बला हमें
வாங்கிதரங்கனே கிளிபிடி groceries ஓரம தேக் கண்ட பாலிமர் ஹிட்பால தேங் இவரை தேமென சேயர் ஹோட்டல் கேக்கட பாரும் கொச்சர கனங்குனாத் ஹொந்தப டீல்ஸ் கோவாங்க கேதரட்டம தேக்கேஜெட் ஸ்டேஷனரி சிதரக்னவே சபா கிளிபிடி அதுல ஓரம தேக் கேங்க கண்ட தேம விசிட் www.seya.lk